ඉතින් අද උදේ අම්මයි මායි ගියා ෂූ ෆෙස්ටිවල් එකට SLMCC එකේ තිබුණා. ඉතින් ඒකේ ලොකු බිල් එකක් දාලා ආවේ. අපි බලමු මොනවද ගත්තේ කියලා. මුලින්ම ගත්ත මේ වගේ පුංචි පර්ස් එකක්. ඒක මම ඇරලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි ඒක තියෙන්නේ. ඉතින් මේක මේ නම් 475ක්. මම ගියේ ගොඩක්ම හීල්ස් ගන්න බලාගෙන. මේක රෝස් කලර් එකක්, පින්ක් කලර් එකක් වගේ යන එකක්. හීල් එක මෙන්න මේක. මේකේ ඇමවුන්ට් එක වුණේ රුපියල් 2150යි. එතකොට තව ගෝල්ඩ් ඩස්ට් එකක් ගත්තා. ගෝල්ඩ් ෂයින් කලර් වගේ එකක්. ඒක වුණේ 2150යි. ඒකේ හීල් එක මෙන්න මේක. ආයෙ මම ගත්තා වයිට් කලර් එකක්. ඒක මෙන්න මේක. පේනව නේ? ඒකේ හීල් එක මෙන්න මෙහෙම එකක් තමයි තිබුණේ. මේකේ ඇමවුන්ට් එකත් උනේ 2150යි. මම මේකට නම් මේ ගියපු තුන්වෙනි පාර, ගිය අවුරුදු දෙකේම ගියා. මේකත් ගත්තා. මේක 590යි උනේ. මම මේකෙම බ්ලැක් කලර් එකකුත් ගත්තා. බ්ලැක් එකක් තියෙනවා. ආයෙ මම මෙන්න මේ වගේ එකක් ගත්තා. එහෙ මෙහෙ දාන් යන්න. ඒක වුණේ 990යි. ආයෙ මේ වගේ බ්ලැක් එකක් ගත්තා. ඒක වුණේ 1190යි. ඕරේ ඉවරයි. ආයෙ මම ගත්තා පින්ක් හීල් එකක්. මේ නම් ඔෆිස් දාන ටයිප් වගේ එකක් ඒ. ඒක වුණේ 1675. ඒකත් බොක්ස් හීල් එකක්ම තමයි. ආයි මෙන්න මෙහෙම එකක් ගත්තා. කෝ පැත්ත කොහෙද? මෙහෙම. මෙන්න මේ වගේ එකක්. ඒක 1975ක් වුණා. ඒක නම් මට නෙමෙයි ගත්තේ අම්මට. ආයි බ්‍රවුන් හීල් එකක් ගත්තා. මේකත් මං බලාගෙනම ගියපු එකක්. මොකද මං ගාව බ්‍රවුන් හීල් එකක් තිබුණේ නෑ. ඒකත් බොක්ස් හීල් එකක්. ඒකේ ප්‍රයිස් වුණේ 1975යි. ආයි මං බ්ලැක් කලර් හීල් එකක් ගත්තා. ඒක මෙන්න මේ වගේ අඩියක්. මෙන්න මේ වගේ එකක්. ඒකේ ප්‍රයිස් එක 1590යි. ආයි මම ගත්ත ජීන්ස් මේ වගේ සපත්තු දෙකක්. සෝරි, සෙරෙප්පු දෙකක්. ඉතින් ඒක නම් වුණේ 1090ක් වගේ. ඒක නම් ගත්තේ තාත්තට. ආයි මම ගත්ත මේ වගේ එකක්. ඒක බ්‍රවුන් කලර් එකක්. ඒක වුණේ 875යි. ඒක නම් ගත්තේ අම්මට. මම ඔක්කොම ෂූස් ගත්තා. මම හිතන්නේ අයිටම්ස් 13ක් වගේ. මට ෆුල් බිල් එක ගියේ මං දැක්ක බිල් එක දිහා. 19465. ඔව් අයිටම්ස් 13ක් අරන් තියෙනවා. ඉතින් ඔයාලත් ගිහිල්ලා බලන්න. ඔක්තෝබර් 31 වෙනකන් උදේ 10 ඉඳලා රාත්‍රී 10 වෙනකන් SLECC එකේ තියෙනවා..